මධ්‍යහනක් ඔබ අයිටීඑන් දිවා පුවත් සමගින් මම සහන් උඩුව විදාන මම කුෂාණී කෞශල්‍යා ප්‍රථමයේ නවදහනේ ප්‍රවෘත්ති සිරස්තල වෙත රාජ්‍ය නායක සමුළුවකට සහභාගී වීම සඳහා ජනපති තජිකිස්තානයට විශේෂ හැකියාවන් සහිත පුද්ගලයන්ගේ මාසික දීමනාව වැඩි කෙරේ තද සුළං ගැන කාලගුණින් අනතුරු ඇඟවීම් මේජර් ජෙනරාල් රුවන් කුලතුංග නව බුද්ධ්‍යංශ ප්‍රධානි තනතුරට ගුජරාටයේ මගහැර වායු මුහුදටයයි ආසියාවේ අන්තර් ක්‍රියා හා විශ්වාසය ගොඩනැංවීමේ පියවර පිළිබඳ සමුළුවට සහභාගී වීම සඳහා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා තජිකිස්තානයේ තුන් දින නිල සංචාරයක් සඳහා අද පිටත්ව ගියා. ආසියාවේ අන්තර් ක්‍රියාකාරීත්වය සහ විශ්වාසය ගොඩනැගීමේ ක්‍රියාමාර්ග පිළිබඳ සමුළුව තජිකිස්තානයේ දුෂාන්බේ නගරයේදී හෙට සහ අනිද්දා දෙදින පැවැත්වෙනවා. මේ එහි පස්වන සමුළුවයි. රටවල් 26ක් සමාජිකත්වයේ දරන මෙම රාජ්‍ය නායක සමුළුවේදී ජනාධිපතිතුමා සිය විශේෂ දේශනය ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙන්නේ අනිද්දා දිනේදී. එම සංචාරය අතරතුර ජනාධිපතිතුමා තජිකිස්තාන ජනාධිපති ඉමුමාලි රාමන් මහතා ඇතුළු එරට ඉහළ පෙළේ නියෝජිතයන් කිහිප දෙනෙකු සමග සාකච්ඡා පැවැත්වීමටද නියමිතයි. ආසියාවේ සාමය ආරක්ෂාව සහ ස්ථාවරභාවය ප්‍රවර්ධනය පිළිබඳ සහයෝගීතාව වැඩිදියුණු කිරීමේ අරමුණින් මෙම සමුළුව ආරම්භ වූයේ 1992 වසරේදී. 2012 වසරේ සිට එහි නිරීක්ෂණ රාජ්‍යයක් ලෙස කටයුතු කළ ශ්‍රී ලංකාව සාමාජික රටක් ලෙස පිළිගනු ලැබුවේ පසුගිය වසරේදී. විශේෂ හැකියාවන් සහිත පුද්ගලයන්ගේ මාසික දීමනාව රුපියල් 5000 දක්වා වැඩි කිරීමට තීරණය කර තිබෙනවා. ඒ අනුව එම ගාස්තුව ලබන පළමුණ දා සිට රුපියල් 2000කින් ඉහළ නැන්වෙන බවයි මුදල් අමාත්‍යාංශය පවසන්නේ. සමාජ සෞබල ගැන්වීමේ අමාත්‍යාංශය යටතේ ලියාපදිංචි 32000කට පමණ රුපියල් 3000 බැගින් මෙම දීමනාව ගෙවනු ලබනවා. දීමනාව ලබා ගැනීමේ අරමුණින් තවත් 40000ක් පමණ ලියාපදිංචි වී සිටිනවා. එම පිරිසද ඇතුළත්ව විශේෂ හැකියාවන් සහිත පුද්ගලයින් 72000ටම ජූලි මාස පළමුවනදා සිට වැඩි කළ රුපියල් 5000 දීමනාව ගෙවනු ලබන බව මුදල් අමාත්‍යාංශය පවසනවා. මෙය අමාත්‍ය මංගල සමරවීර මහතාගේ අයවැය යෝජනාවක් ක්‍රියාවට නැන්වීමක් දවනවා. මෙම දීමනාව ඉහළ නැන්වීම වෙනුවෙන් මෙවසර සඳහා රජය රුපියල් මිලියන 4350ක් වෙන් කර තිබෙනවා. මේට අදාර චක්‍රලේඛය ඊයේ නිකුත් කෙරුණා. උතුර උතුරුමැද සහ වයඹ පළාත්වලත් ත්‍රිකුණාමලයේ දිස්ත්‍රික්කයේත් වෙටින් විට හමන පැයට කිලෝමීටර් 60 දක්වා වන තද සුළන් ඇතිවන බවට කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව අනතුරු අඟවනවා. දිවයිනේ සෙසු ප්‍රදේශ හරහා වෙටින් විට පැයට කිලෝමීටර් 50 දක්වා තරමක තද සුළන් නැතිවිය හැකි බැවින් විමසිලිමත් වන ලෙස ජනතාවට දැනුම් දෙනවා. දිවයින හරහා විශේෂයෙන් උතුරු ප්‍රදේශයේ දැනට පවතින සුළන් තත්ත්වය සහ නිරිත දිග කොටසේ පවතින වැසි සහිත කාලගුණ තත්ත්වයේ තරමක වැඩිවීමක් ඉදිරි දින කීපයේදී බලාපොරොත්තු වෙනවා. අද දිනේ වර්ෂා පිළිපද සැලකුවත් බස්නාහිර දකුණ මධ්‍යම සබරගමු සහ වයඹ පළාත්වල විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි අපේක්ෂා කරන අතර විශේෂයෙන් බස්නාහිර සහ සබරගමු පළාත්වල ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර් 100ක පමණ තද වර්ෂාපතනයන්ද ඇතිවීමේ හැකියාව පවතිනවා. එවැගේම අනුරාධපුරයේ යාපනය මඩකලපුව සහ බදුල්ල දිස්ත්‍රික්කවල සිහින් වැසිවාර කීපයක් ඇතිවිය හැකි. උතුරු උතුරුමැද සහ වයඹ පළාත්වලත් ත්‍රිකුණාමලය මාතලේ සහ හම්බන්තොට දිස්ත්‍රික්කවලත් විටින් විට හමන පැයට කිලෝමීටර් 60ක් දක්වා පමණ වන තද සුළං ඇතිවිය හැකි අතර දිවයිනේ අනෙකුත් ප්‍රදේශ හරහා විටින් විට හමන පැයට කිලෝමීටර් 50ක් දක්වා පමණ වන තරමක් තද සුළන්ද ඇතිවීමේ හැකියාව පවතිනවා. අප්‍රේල් 21 ත්‍රස්ත ප්‍රහාර පිළිබඳ සොයා බලා පාර්ලිමේන්තුවට වාර්තා කිරීම සඳහා වන විශේෂ කාරක සභාව අද යළි රැස්වනවා. ඒ පස්වරු දෙකට පමණ පාර්ලිමේන්තුවේ කාරක සභා කාමර අංක එකෙහිදී. අද දිනේද කිහිප දෙනෙකු කාරක සභාව හමුවට කැඳවීමට නියමිතයි. ජාතික බුද්ධිංශ ප්‍රධානි තනතුරු සඳහා මේජර් ජෙනරාල් රුවන් කුලතුංග මහතා පත් කර තිබෙනවා. මෙම තනතුර දැරූ නියෝජ්‍ය පොලිස්පති සිසිර මෙන්ඩිස් මහතා ඉල්ලා අස්වීමෙන් ඇති වූ පුරප්පාඩුව සඳහායි මේජර් ජෙනරාල් රුවන් කුලතුංග මහතා පත් කර තිබෙන්නේ.
මෙවර පොසොන් උත්සවය වෙනුවෙන් ඊයේ සිට ලබන 18 වන දක්වා වන කාල සීමාව පොසොන් සතිය ලෙස රජය ප්‍රකාශයට පත් කළා. සියලු සත්වයෝ දඩුවමට බිය වෙති යන තේමාවෙන් පොසොන් සතිය තුල වැඩසටහන් ක්‍රියාත්මකයි. එහෙනම් සියලුම දිස්ත්‍රික් සහ ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල අද රාත්‍රියේදී සර්ව රාත්‍රික පිරිත් පින්කම් පැවැත්වෙනවා. හෙට දිනේදී මහා සංඝරත්නයේ වෙනුවෙන් දහවල් දානේ පිරිනැමීමට නියමිතයි. පොසොන් සතිය තුල සියලුම ආයතන හා ගොඩනැගිලිවල බෞද්ධ කොඩිය ඔසවා තබන ලෙසට සුදේශ කටයුතු අමාත්‍යාංශය දෙනුම් දෙනවා. මේ අතර පොසොන් සතිය ආරම්භ කරමින් පැන්කල රැකත් පෙරහැර ජයශ්‍රී මහ බෝධින් වහන්සේ වෙත පැමිණීම ඊයේ සිදු කෙරුණා. අටමස්ථානාධිපති පූජ්‍ය පල්ලේකම සිරිනිවාස ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයේ සෙත් පිරිත් සජ්ජහායනා මැද ජයශ්‍රී මහා බෝසමිදු අභියස ඇති පිරිත් මණ්ඩපේ එම පැන් තැන්පත් කිරීම සිදු කෙරුණා. පොසොන් පොහේ වෙනුවෙන් පැවැත්වෙන ආගමික වැඩසටහන් සඳහා පොළොන්නරුව පොදුබිමට පැමිණෙන ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක බව පොළොන්නරුව දිස්ත්‍රික් ලේකම් පණ්ඩුක අබේසිංහ මහතා පවසනවා. සැදැහැවතුන් වෙනුවෙන් අවශ්‍ය සියලු පහසුකම්ද සලසා ඇති බවයි ඒ මහතා ප්‍රකාශ කළේ. මෙවර විශේෂත්වය වන්නේ පසුගිය කාලයේ අපේ රටට ලැබුණ ඒ තත්ත්වයේ මත ජනතාවට යම් කිසි සැකයක් තියෙනවා නම් පොසොන් පොහොය පැමිණීමේ අවදානමක් තියෙනවා කියන එක සබදේරය විදිහට නම් කරලා යුද්ධයේ එවැනි කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. වෙනද වගේම ඔබට නිදහසයි. ආරක්ෂා සහිතව පොළොන්නරුව පොසොන් උත්සවය සඳහා සහභාගී වීමේ අවශ්‍යතාවය තියෙනවා එන්න පුළුවන්. ඒ අවශ්‍ය සියලු පහසුකම් අපි සපයලා තියෙනවා. පොලිසිය සහ ආරක්ෂක අංශය අවශ්‍ය සම්පූර්ණ ආරක්ෂාව දැනටම ආරම්භ කරලා තියෙනවා. ඒ සහතික කරලා තියෙනවා. ඒ වගේම පොළොන්නරුවට පැමිණෙන සදහැවතුන් සඳහා අවශ්‍ය මූලික පහසුකම් සියල්ල ජලය, සනීප ආරක්ෂාව, විදුලිය, ප්‍රවාහනීය සෞඛ්‍ය ආදී සියලු මූලික අවශ්‍යතාවයන් ඒ සියල්ල අදාළ සේවා සපයන ආයතන මේ වෙනුවට සැලසුම් කරලා තියෙනවා. බ්‍යතර පොසොන් උත්සවයේ වෙනුවෙන් බස් සහ දුම්රිය සේවා ක්‍රියාත්මක කිරීමට කටයුතු යොදා තිබෙනවා. ගමනාගමන මණ්ඩලය, දුම්රිය දෙපාර්තමේන්තුව සහ ජාතික ගමනාගමන කොමිෂන් සභාව හෙට සිට ලබන 18 වනදා දක්වා ඒකාබද්ධ ප්‍රවාහන සැලැස්ම ක්‍රියාත්මක කරනවා. අනුරාධපුර දුම්රිය ස්ථානයේ සිට මිහින්තලේ දක්වා විශේෂ බස් රථ සේවාවක්ද ක්‍රියාත්මකයි. දෙවේනේ විවිධ ප්‍රදේශවලින් ආරම්භ වන පොසොන් බස් සේවා මෙවර මිහින්තලේ දක්වාම ධාවනය කිරීමට කටයුතු යොදා තිබෙනවා. කොළඹ කොටුව, අනුරාධපුරයේ මහව, බෙලියත්ත සිට විශේෂ දුම්රිය සේවාද ක්‍රියාත්මක කෙරෙනවා. ජාතික තරුණු පොසොන් කලාපය අද ආරම්භ වෙනවා. මහරගම ජාතික තරුණු සේවා සභාව සංවිධානය කරන මේ සඳහා මාධ්‍ය අනුග්‍රහය ලබා දෙන්නේ ITN මාධ්‍ය ජාලයයි. අද පස්වර 3ට සර්වඥ ධාතු ප්‍රදර්ශනයෙන් ආරම්භ වන පොසොන් කලාපය ලබන 18 වනදා දක්වා පැවැත්වෙනවා. ඒ පිළිබඳ අදහස් දක්වන ජාතික තරුණු සේවා සභාවේ සභාපති නීතිඥ එරන්ද වැලියංගේ. අද සවස 3 සිට සීලුම ජනතාවට සර්වක්ෂි ධාතුන් වහන්සේලා වන්දනාමාන කිරීම සඳහා අවශ්‍ය සීලුම පහසුකම් අපි නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම ආරක්ෂාව සම්බන්ධයෙන් කිසිදු බියක්සක් ඇති කරගන්න එපා. අනිකුත් පහසුකම් සියල්ල අපි නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම සවස 6 සිට පොසොන් කලාපය අපි විවෘත කරනවා. ඒ අනුව අති දැවැන්ත පොසොන් කූඩු විශාල ප්‍රමාණයක් ඔබට දැකපලා ගැනීමේ අවස්ථාව අපි සූදානම් කරලා තියෙනවා. තොරණක් නිර්මාණය කරලා තියෙනවා. භක්ති ගීත, දන්සල් හා අනිකුත් සියලුම දේවල්ින් සමන්විත පොසොන් කලාපයක් තමයි අපි ක්‍රියාත්මක කරන්නේ. ඒ නිසා සියලු දෙනාට මම ආරාධනා කර තිබෙනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඉරිදා දිනයේදී ලංකාවේ විවිධ ප්‍රදේශවලින් පැමිණෙන ස්වාමින් වහන්සේලාගේ ප්‍රධානත්වයෙන් දහම් වැඩසටහන් හා සීල භාවනා වැඩසටහන් අපි ක්‍රියාත්මක කරනවා. ඒ නිසා සියලු දෙනාට ආරාධනා කර සිටිනවා මම ඉරිදා දිනයේ මහරගම ජාතික තරුණ සභාවේ ප්‍රධාන පරිශ්‍රයට පැමිණෙන්න. එවිට ඔබට මේ සීල භාවනා වැඩසටහන් සමගත් එකතු වෙන්න පුළුවන්. කොච්චි කඩේ ශාන්ත අන්තෝනි දේවස්ථානයේ 185 වෙනි වාර්ෂික මංගල්‍ය අගරදගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරු 10ට ආරම්භ වුණා. පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් විනාශයට පත් වූ කොච්චි කඩේ ශාන්ත අන්තෝනි දේවස්ථානය ප්‍රතිසංස්කරණය කිරීමෙන් පසු යළි ඊයේ විවෘත කෙරුණා. දේවස්ථානය විවෘත කිරීමට සමගාමීව විශේෂ දේව මෙහෙයක් පැවැත්වුණේ අගරදගුරු අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන්. පාස්කුරිදා ප්‍රහාරයෙන් ජීවිතක්ෂයට පත් වූ පිරිස සිහිපත් කිරීම සහ තුවාල ලැබුවන්ට ඉක්මන් සුවේ ප්‍රාර්ථනා කිරීමද මෙහිදී සිදු කෙරුණා. වාර්ෂික මංගල්‍යයේ දිව්‍ය පූජාව සඳහා විශාල පිරිසක් එක්ව සිටියා. පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් ජීවිතක්ෂයට පත්වුවන් හා විපතට පත්වුවන් හේතුවෙන් මෙවර මංගල්‍යයේ දිව්‍ය පූජාව උත්සවාකාරයෙන් නොපැවැත්වීමට දේවස්ථාන පරිපාලනය තීරණය කර තිබෙනවා.
ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය සේවාව නංවාලීම සඳහා අවශ්‍ය පූර්ණ සහයෝගය ලබා දෙන බවට ඉන්දියා අග්‍රාමාත්‍යවරයා පොරොන්දු වූ බව අමාත්‍ය රාජසේනරත්න මහතා පවසනවා. එක් දින නිල සංචාරයක් සඳහා දෙවයිනට පැමිණි ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතා ජනාධිපති මන්දිරයේදී මැති ඇමතිවරුන් හමු වූ අවස්ථාවේදී ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය සේවාව නැංවීමට සහාය දෙන බවට ප්‍රකාශ කර තිබෙනවා. ඒ පිළිබඳ ඉදිරියේදී ඉන්දියා අග්‍රාමාත්‍යවරයා සමග සාකච්ඡා කරන බවයි සෞඛ්‍ය අමාත්‍යවරයා සඳහන් කරන්නේ. පිවිතුරු හෙළවුරුමය පක්ෂයේ උපනායක සහ ගායන ශිල්පී මධුමාධව අරවින්ද ගොනුකල මූලික අයිතිවාසිකම් පෙත්සමට අදාළ නඩු කටයුතු අවසන් කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණය අද නියෝග කළා. පසුගිය මැයි මස 13 වනදා මිනුවන්කොඩ ප්‍රදේශයේ ඇති වූ කලහකාරී සිද්ධියකට තමන් අත්අඩංගුවට ගැනීම වැළැක්වීමේ නියෝගයක් නිකුත් කරන ලෙසටයි මූලික අයිතිවාසිකම් පෙත්සම ගොනු කර තිබුණේ. මධුමාධව අරවින්ද අත්අඩංගුවට ගැනීමට තරම් ප්‍රමාණවත් කරුණු පරීක්ෂණවලින් හෙළිවී නැති බව ප්‍රකාශ කරමිනුයි ශ්‍රේෂ්ඨාධිකරණය මෙම නියෝගය නිකුත් කළේ. පොලිසිය කළ පරීක්ෂණවල සම්පින්ඩන වාර්තාවක් ලැබී ඇති බවත් පෙත්සම්කරු අත්අඩංගුවට ගැනීමේ අවශ්‍යතාවක් නොමැති බවත් නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි නීතිඥවරයා ත්‍රිපුත්කල වෙනිසුරු මටුල හමුවේ ප්‍රකාශ කළා. ජාතික නිදහස් පෙරමුණේ මාධ්‍ය ප්‍රකාශක මොහොමඩ් මුසම්මිල් මහතා ඇතුළු පස් දෙනෙකුට එරෙහිව පවරා ඇති නඩුව සම්බන්ධයෙන් නීතිපතිවරයාට සිහි කැඳවීමක් යොමු කරන ලෙසට කොළඹ වැඩබල්ල මහේස්ත්‍රාත්වරයා අද නියෝග කළා. ජනාධිපති ලේකම් කාර්යාලයෙන් ලබා දුන් වාහන අවභාවිත කළ බව කියන සිද්ධියක් සම්බන්ධයෙන් වන නඩුව කැඳ වූ අවස්ථාවේ මෙම නියෝගය නිකුත් කෙරුණේ. සියලු සැකකරුවන්ගේ උද්දෘත නීතිපතිවරයාට යොමු කර ඇති බවයි පොලිස් මූල්‍ය අපරාධ කොට්ටාසය අධිකරණයට දැනුම් දුන්නේ. සිද්ධියට අදාළ නඩුව නොවැම්බර් 26 වෙනිදා යළි කැඳවීමට නියමිතයි. නගර සැලසුම් ජල සම්පාදන හා උසස් අධ්‍යාපන වැඩබලන අමාත්‍යවරයා ලෙස පත් වූ ලකේ ජයවර්ධන මහතා ශ්‍රී ලංකා උසස් තාක්ෂණ අධ්‍යාපන ආයතනයේ නිරීක්ෂණ චාරිකාවකට එක් වුණා. උසස් තාක්ෂණ අධ්‍යාපන අමාත්‍යංශය වෙත පැමිණි අමාත්‍ය ලකී ජයවර්ධන මහතා එහි නිලධාරීන් සමග සාකච්ඡාවක නිරත වුණා. අනතුරුව එම ආයතනයේ කටයුතු පිළිබඳවද අමාත්‍යවරයා සොයා බැලුවා. මෙහිදී අදහස් දැක්වූ ලකී ජයවර්ධන මහතා කියා සිටියේ කැබිනට් රැස්වීම ලබන සතියේ පැවැත්වීමට කටයුතු යොදා ඇති බවයි. ජනාධිපතිතුමා දැන් තීරණයක් අරගෙන තියෙනවා කියලා ආරංචියක් තියෙනවා මේ කැබිනට් රැස්වීම වලට සහභාගී වීමෙන් වැළකීමට හෝ යම්කිසි ආකාරයක විරෝධතාවයක් දැක්වීමට. මේක රට තුල යම්කිසි ආකාරයේ අර්බුද නේද මේ ගොඩනැගේ? අර්බුදයක්ම කියලා කියන්න බෑ. කැබිනට් මණ්ඩලයේ සතිපතා රැස්වීම කෙරෙනවා සම්ප්‍රදායක් විදියට. නමුත් නොකරන අවස්ථාවක් තියෙනවා. කැබිනට් මණ්ඩලයේ සතියක් පැවැත්වුවේ නැහැ කියලා මේක තුල අර්බුදයක් ඇති වෙයි කියලා මම නම් විශ්වාස කරන්නේ නැහැ. ලබන සතියේ මේවා යථා තත්ත්වයට පත් වෙයි. අපිට පේනවා යම් පිරිසක් සජීව ප්‍රේමදාසත්මතුමා යෝජනා කරනවා, තවත් පිරිසක් අගමැතිතුමා යෝජනා කරනවා. මේ දෙන්න අතර යම් ධෝරණයක් තිබෙනවා නේද? ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂකේ අවස්ථා තියෙනවා. ඒක කාටවත් සීමා කරන්න බෑ. නැති හේතුවල ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. අපේ පක්ෂේ කවදාකවත් රටට අයහපතක් කරන්න නැති පක්ෂයක්. මේ අතර කැබිනට් රැස්වීම පැවැත්වීම සම්බන්ධයෙන් අමාත්‍ය දයගමගේ මහතාද ගම්පහ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍ය හමුවේ අදහස් දැක්වුවා. කැබිනට් රැස්වීම අගමැතිතුමයි ජනාධිපතිතුමයි දෙන්නම පිටරට යනවා. ඊළඟ සතියේ පරිච්ඡේද කැබිනට් පේපර්ස් තිබෙන්නේ. ඊළඟ සතිය ඔක්කොම ගන්න එක. නොච්චයාගම කදුවැව ගම්මානයේ ඉදිකළ ජලපිරි පහදු ඒකකය ජනතා අයිතියට පත්කිරීම පාර්ලිමේන්තු මන්ත්‍රී ඉෂාක් රහුමන් මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. තවත් සංවර්ධන ව්‍යාපෘති කිහිපයක් පිළිබඳ තොරතුරු සංවර්ධන පුවත් විශේෂාංගයෙන්. මෙම ප්‍රදේශයෙන් වකුගඩු රෝගීන් වැඩි වශයෙන් වාර්තා වුණා. ජලපිරි පහදු ඒකකය පිහිටුවීම හේතුවෙන් එම ජනතාවගේ ගැටලු රැසකට විසඳුම් හිමිවනවා. මේ සඳහා වැය කළ මුදල රුපියල් 180ක්. අයිගම පහළ ගලතුරු ප්‍රදේශයේ පානීය ජල ව්‍යාපෘතියේ ඉදිකිරීම් ආරම්භ කෙරුණා. ඒ තුළින් පවුල් 300කට පමණ සෙත සැලසෙනවා. ජාතික ප්‍රජා ජල සැපයුම් දෙපාර්තමේන්තුවේ රත්නපුර ශාඛාවේ මැදිහත්වීමෙන් මෙම කටයුතු සිදු කෙරුණා. ප්‍රජා ජල අභිමානී ලෙස නම් කර ඇති ව්‍යාපෘතියේ ඉදිකිරීම් කඩිනමින් අවසන් කිරීම සැලසුමයි. ඊට සමගාමීව සංවර්ධනය කළ පහළ ගලතුරු මාර්ගයේද ජනතා අයිතියට පත් කෙරුණා. ගම්පිරලි සංවර්ධන සංග්‍රාමයේ යටතේ බේරුවල මාර්ග රසක් සංවර්ධනය කර ජනතා අයිතියට පැවරුණා. පයාකල දියලකොඩ ජුබිලි මාවත සහ මහගොඩ සමිට් මාවත යන මාර්ග මෙලෙස සංවර්ධනය කෙරුණා. වැය කළ මුදල රුපියල් 130ක්. බස්නාහිර පළාත් මාර්ග සංවර්ධන අධිකාරියේ සභාපති ලෙස පත්කළ අජිත් බස්නායක මහතා සිය දොරේ රාජකාරිය ආරම්භ කළා.
මාර්ග සංවර්ධන අධිකාරියේදී ඒ මාතා රාජකාරී ආරම්භ කළේ. එම අධිකාරියේ සාමාන්‍ය අධිකාරී සුනිල් බණ්ඩාරනායක මහතා ඇතුළු පිරිසක් එම අවස්ථාවට එක්ව සිටියා. අජිත් බස්නායක මහතා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ගම්පහ දිස්ත්‍රික් සංවිධායකවරයෙකු ලෙසද මීට පෙර කටයුතු කළ තිබෙනවා. බස්නාහිර පළාත් සභාවේ බස්නාහිර පළාත් මාර්ග සංවර්ධන අධිකාරිය ලංකාවට ආදර්ශයක් දීලා තිබෙනවා. මෙම පළාත තමයි ලංකාවේ තියෙන පළාත් වලින් තමන් මුදල් හොයලා වැටුප් ගෙවීම් දිරි දීම නැති කරලා තිබෙන. රජයේ මධ්‍යම ආණ්ඩුවෙන් ලැබෙන්නේ මේකට මිලියන 200යි ඉතුරු මිලියන 500ම සේවක මහත්තුරු නිලධාරි මහත්තුරු මහන්සිලා සොයාගෙන ඉන්කම් ජෙනරේට් කරලා තිබෙන. ඒ නිසා තමයි බස්නාහිර පළාත් සභාව මෙම අධිකාරිය වෙනත් දිස්ත්‍රික්ක වලට ගිහිලා වැඩ කටයුතු කරා. ඒ නිසා මේ ආයතනයේ මේ ආදායම මිලියන 700 එහා ගිය ආදායමකට අපි යන්න පුළුවන් නම් ඒ පිළිබඳව අපි නිර්ණායකයන් සොයා බලලා වැඩ කටයුතු කරන එක තමයි අපේ අරමුණ වෙලා තියෙන්නේ. දැන් පුවත් කිහිපයක් ලෝඩින්. තිහකොට ජාතික පාසල සංවිධාන කළ ලේදන් දීමේ වැඩසටහනක් එම පාසලේදී පැවැත්වුණා. පොසොන් පොහේ නිමිති කර ගනිමින් පැවති පින්කම සංවිධාන කෙරුණේ විදුහල්පති යුටි මුණසිංහ මහතාගේ උපදෙස් මතයි. ආචාර්ය මණ්ඩලය හා අනද්දින කාර්ය මණ්ඩලය එක්ව පළමු වරට මේ සංවිධාන කළා. මොරටු විශ්වවිද්‍යාලයේ විලාසිතා සහ නිපැයුම් ප්‍රවර්ධන අංශයේ අවසන් වසර උපාධි අපේක්ෂක අපේක්ෂිකාවන්ගේ ව්‍යාපෘතියක් ලෙස සිදු කෙරෙන ප්‍රදර්ශනය ලයිලර් වෙන්ටිදී පැවැත්වෙනවා. මීට සමගාමීව විලාසිතා දැක්මක් වෝටර් සෙජ් පරිශ්‍රයේදී පැවැත්වීමට නියමිතයි. මොරටු විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය KKCK පෙරේරා මහතා ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. ජනතාව අතර සහජීවනයේ සහ සුහදතාව වර්ධනය කිරීමේ අරමුණින් සර්ව ආගමික සමුළුවක් ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශයේදී පැවැත්වුණා. ග්‍රෑන්ඩ් පාස් පොලිසිය මැදිහත්වීමෙන් සංවිධාන කළ සමුළුවට ආගමික නායකයන් රැසක් සහභාගී වුණා. සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේට වසර 100ක් සපිරීම නිමිත්තෙන් වැඩසටහන් රැසක් පැවැත්වෙනවා. ඒ පිළිබඳ මාධ්‍ය දැනුවත් කිරීම එම සම්මේලනයේ සභාපති ජගත් සුමතිපාල මහතාගේ ප්‍රධානත්වයෙන් කොළඹදී සිදු කෙරෙනවා. නිවාස ඉදිකරන්නන් සඳහා ඍජුවම වැලි ලබා දීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කර ඇති බව භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශයේ පවසනවා. මේ සම්බන්ධයෙන් ITN වෙත අදහස් පළ කළ එහි සභාපති අසේල ඉද්දවෙල මහතා. භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශයට අනුබද්ධ තාක්ෂණ සේවා සමාගම විසින් නිවාස ඉදිකරන්නන් වෙනුවට ඍජුවම වැලි ලබා ගැනීම සඳහා සාධාරණ මිලකට පොළොන්නරුව දිස්ත්‍රික්කයේ වැලිතොට පොළවල් 10ක්ද පොළොන්නරුවෙන් පිටත පටන්ගත් ප්‍රථම සිල්ලද වැලි වෙළඳපොළ ගම්පහ මේ වෙනකොට සාමත් සාර්ථක ක්‍රියාත්මකව අපි දිනකට කියුබ් 20ක් 30ක් අතර ප්‍රමාණයක් කියුබ් එක බැගින් අපි ඉතාමත් සාධාරණ මිලකට ලබා දෙනවා. දැනට අපි වළංගු කරන්නේ ඒ ස්ථානයේ සිට කිලෝමීටර් 10කට දුරක් පමණයි. නමුත් ලැබෙන සමුදා සිට එය මුළු සමස්ත ගම්පහ පසුර දෙකේ සිට අපගේ පෑන් පෑපොත් විකාශය බලාපොරොත්තු වන සුබ දවසක්.